මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ අපි population variance එක දන්නකොට population mean එක කොහොමද estimate කරන්නේ කියලා. එතකොට මෙතනදී අපි කතා කරන method එක තමයි interval estimation එක. එතකොට අපි ගත්තාම මෙතනදී කලින් කතා කරේ අපි ඇත්තටම අපි කතා කරේ variance එක එකක් වෙන අවස්ථාව. එතකොට variance එක එකක් වෙන අවස්ථාව තමයි අපි කලින් කතා කරේ. එතකොට මෙතනදී අපි කලින් කතා කරන්න යන්නේ variance එක එකක් නොවන අවස්ථාව. කියන්නේ අපි එක වෙන්නත් පුළුවන්. හැබැයි variance එක ඇත්තටම දන්න value එකක් වෙනකොට තමයි අපි කතා කරන්න යන්නේ. එතකොට මෙතනදී x1 x2 කියන xn කියන random sample එක අරන් තිනවා infinite normal population එකේ. එතකොට අපි normal population එකක් ගත්තොත් ඒ normal population එකේ mu සහ sigma squared කියන parameters දෙක තියෙනවා. මෙතනදී mu කියන එක නා තමයි අපි දන්නේ නැති parameter එකකට තියෙන්නේ. හැබැයි sigma squared කියන එක අපි දන්න parameter එකක්. එතකොට අපි variance එක දන්නවා මේ population එකේ. හැබැයි අපි mean එක දන්නේ නැහැ. එතකොට mean එක තමයි අපි estimate කරන්න යන්නේ interval estimation එක use කරලා. එතකොට අපි මෙතනදී x කියන එක නා ගත්තොත් x කියන එක නා mu සහ sigma squared කියන normal distribution එක යටතේ තියෙනවා. එතකොට අපි x bar කියන එක නා, ඒ කියන්නේ sample එකක් ගත්තොත් මෙතනදී ඒ sample එකට අදාළ sample mean එකත් normal distribution එකක් දෙනවා. එතකොට normal distribution එකේදී මෙයාගේ variance එක වෙන්නේ sigma squared බෙදීම n කියන එක. එතකොට අපි මෙතනදී x bar කියන්නේ අපි දන්න දෙයක් තමයි x bar කියන්නේ summation xi බෙදීම n කියන එක. එතකොට මෙතනදී අපිට x bar කියන random variable එක standardize කර ගන්න පුළුවන්. standardize කරාන් පස්සේ අපිට එනවා x bar in mu බෙදීම sigma squared over n කියලා එක. එතකොට මෙතනදී තව ස්ක්වයර් රූට් එකක් වෙනවා. එතකොට මෙතනදී ඒක අපි ස්ටෑන්ඩර්ඩයිස් කරාන් පස්සේ අපිට ස්ටෑන්ඩඩ් නෝමල් ඩිස්ට්‍රිබියුෂන් එක තියෙන විදිහට තමයි ඒක ස්ටෑන්ඩර්ඩයිස් වෙන්නේ. එතකොට අපිට මෙතනදී ස්ටෑන්ඩර්ඩ් නෝමල් ඩිස්ට්‍රිබියුෂන් එක අපි දන්නවා එයාගේ මීන් එක 0යි සහ වේරියන්ස් එක 1යි කියලා. එතකොට මේ තියෙන මීන් එක, මේ තියෙන වේරියන්ස් එක. හරි. දැන් අපි බැලුවොත් දැන් මෙතනදී අපි සිග්මා ස්ක්වයර්ඩ් කියන එක අපි දන්න වැලියු එකක්. ඒ වගේමයි n කියන එක නත් දන්න වැලියු එකක්. එතකොට අපි x bar කියන එක ගත්තොත් x bar කියන එකත් අපිට sample එක අරගෙන sample එකේ තියෙන datas use කරලා අපිට පුළුවන් x bar කියන එක නත් හොයාගන්න. එතකොට අපිට දන්නේ නැති parameter එකකට තියෙන්නේ මෙන්න මේ mu කියන එක නා විතරයි. එතකොට mu කියන එක නා විතරක් තියෙනවා නම් අපිට ඒ quantity එකට කියන්න පුළුවන් pivotal quantity එකක් කියලා. ඒ කියන්නේ අපි estimate කරන්න යන parameter එක විතරයි අපි දන්නේ නැති parameter එකකට තියෙන්නේ quantity එකේ. එතකොට ඒක අපි pivotal quantity එකක් කියලා කියනවා. ඉතින් අපි pivotal quantity එක q කියලා define කරාන් පස්සේ අපිට pivotal quantity එකක් තියෙනවා කියන්නේ අපිට පුළුවන් pivotal quantity method එක use කරන්න. එතකොට අපිට මතක ඇති gamma කියන එක තමයි අපි define කරේ. gamma කියන එක එකරින් alpha විදිහට අපි define කරනවා. එතකොට අපිට probability එක. එතකොට මෙතනදී q1 q2 අතරේ probability එක තමයි අපි හොයන්න ඕනේ quantity එකට, pivotal quantity එකට. එතකොට අපි q1 q2 කියන එක අපි q කියලා ලකුණු කරොත්, ඒ කියන්නේ මොකද අපිට standard normal curve එක ගත්තොත් standard normal curve එක symmetric curve එකක්. එතකොට මේ symmetric curve එකේ දෙපැත්තෙම තියෙන values දෙක සමාන වෙනවා. ඒ කියන්නේ අපි q කියන එක z alpha බෙදීම දෙක ගත්තොත් අනිත් පැත්තේ තියෙන්නේ ඍණ z alpha බෙදීම දෙක. එතකොට මොකද අපි මෙතනින් ගත්තොත් මෙන්න මේ area එක තමයි අපේ බිඳුව කියන්නේ. එතකොට මෙතනින් ධන ගත්තොත් මෙතනින් ඍණ එනවා. ඒ නිසා අපිට පුළුවන් මෙතන එකක් z alpha බෙදීම දෙක දාලා අනිත් එක ඍණ z alpha බෙදීම දෙක දාලා. එතකොට දැන් අපිට පුළුවන් මෙතනදී අපි q කියන එක කෙනා ගත්තේ q කියන්නේ x bar ඍණ mu බෙදීම sigma බෙදීම square root of n. එතකොට මෙතනදී අපිට පුළුවන් මේක සුළු කරගන්න. එතකොට මේක සුළු කරගෙන අපිට පුළුවන් mu කියන එක කෙනා මෙතනදී තනි කරගන්න. mu කියන එක කෙනා තනි කරගත්තාන් පස්සේ අපිට මේ විදිහට එනවා. එතකොට මේවා තමයි අපේ t1 සහ t2 කියන්නේ. capital T1 සහ t2 කියන්නේ. එතකොට මේක අපේ definition එකට කතා කරපු එක. එතකොට t1 සහ t2 කියන්නේ මොනවාද? random variables. එතකොට capital T1 සහ capital T2 කියන interval එකට අපි කියනවා random interval එක කියලා. එතකොට මේකේ තියෙන values වලට අපි කියනවා T1 ගේ value එක අපි define කරනවා simple T1 වලින් සහ T2 ගේ simple T2 වලින්. එතකොට මේ values වලට අපි කියනවා confidence interval එක කියලා. confidence interval එක 100 times 1 minus alpha percentage එක යටතේ. එතකොට මෙතනදී අපිට values දෙක දෙනවා. x bar ඍණ z alpha බෙදීම දෙක square root of sigma squared over n.
එතකොට x bar ධන z alpha බෙදීම 2 square root of sigma squared over n කියලා. එතකොට මම හිතනවා මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. එතකොට මේක තමයි අපේ confidence interval level එක mu වලට mu කියන්නේ අපි දන්නේ නැති පැරාමීටර් එක. එතකොට දැන් අපිට මෙතනදී data එක normal distribution නැති වෙන්න පුළුවන්. එතකොට normal distribution නැති වෙන අවස්ථාවකදී කියන්නේ data set එක normal distribution එකේ නැති අවස්ථාවකදී අපිට central limit theorem එක use කරන්න පුළුවන්. එතකොට central limit theorem එක use කරන්නේ x bar කියන එක නා අපි කියන්නේ sample mean එක normal distribution එක තියෙනවා කියලා අපි assume කරනවා sample size එක ලොකු අවස්ථාවකට. කියන්නේ sample size එක ලොකුයි නම් අපිට central limit theorem එකෙන් කියන්න පුළුවන් x bar එහෙම නැත්නම් sample mean එක normal distribution එකේ තියෙනවා කියලා. හරි ඊළඟට මම මෙතනදී example එකක් අරන් තිනවා a team of efficiency experts wanted to estimate the average ability of operating machines of a large factory. එතකොට මෙතනදී efficiency experts වගේක් ඉන්නවා. ඒගොල්ලන්ට ඕන වෙනවා average ability එක බලන්න operating machines වල average ability එක බලන්න large factory එකක. එතකොට ඒගොල්ලෝගේ තියෙන past experience එක අනුව they assume that the average ability කියන්නේ ඒගොල්ලෝ කියන්නේ assume කරනවා average ability එක operating machines වල follows a normal distribution. يعني මේ average ability එක ගත්තාම ඒගොල්ලෝ කියනවා මේක normal distribution එක තියෙනවා කියලා. හැබැයි දන්නේ නැති unknown mu එකක් එක්ක. එතකොට මේගොල්ලෝ කියනවා හැබැයි අපි standard deviation එක දන්නවා කියලා. standard deviation එක කියන්නේ sigma squared වල වර්ගය. එතකොට sigma squared වල වර්ගය දන්නවා sigma squared වල වර්ගමූලය. එතකොට standard deviation එක කියන්නේ sigma squared වල වර්ගමූලය. ඒ කියන්නේ sigma කියන එක නාම මේගොල්ලෝ දන්නවා. ඒ කියන්නේ sigma වර්ගය කියන එක කියන්නේ variance එක දන්නවා කියන එක. එතකොට ඒගොල්ලෝ variance එක දන්නවා. ඒ කියන්නේ හැබැයි දන්නේ නැති පැරාමීටර් එක mu. එහෙම නැත්නම් population mean එක. එතකොට අපිට කියනවා find the 95% interval estimate for mu. කියන්නේ mu ට අපිට හොයන්න කියනවා 95% interval estimation එක. එතකොට අපිට මෙතනදී තවත් data එකක් දීලා තිනවා if the average ability of operating machines of a random sample of 20 machines is 14.5. එතකොට මේගොල්ලෝ දැන් ඒ කතා කරන population එකෙන් කොටසක් අරන් තිනවා. එතකොට මේ කොටසේ size එක තමයි 20යි. කියන්නේ operating machines 20ක් අරන් තිනවා. ඒ 20 average ability එක 14.5යි කියලා දීලා තිනවා. ඒ කියන්නේ මෙතන දීලා තියෙන්නේ අපිට x bar කියන value එක. එතකොට මේ වේදී අපි x bar කියන්නේ මොකද්ද? n කියන්නේ මොකද්ද? එතකොට alpha කියන එකේ value එක මොකද්ද? මේ දේවල් අපි හොයා ගන්න ඕනේ. එතකොට sigma කියන එක නා දන්න value එකක්ද නැත්නම් නොදන්න value එකක්ද? මේ දේවල් අපි දැනගන්න ඕනේ. හරි දැන් අපි බලමු මේක කොහොමද solve කරන්න කියලා. එතකොට මෙතනදී අපි x කියන random variable එක ගත්තොත් එතකොට x කියන්නේ අපේ average ability එක operating machines වල. එතකොට මෙතනදී ඒක normal distribution එකේ දීලා තිනවා. එතකොට mu සහ sigma squared කියලා. එතකොට අපිට පුළුවන් මේකේ values ආදේශ කරගන්න. mu කියන්නේ අපි දන්නේ නැති value එකක්. එතකොට sigma squared කියන එක අපි දන්නවා 4.3 වර්ගය කියලා. එතකොට දැන් මෙතනදී අපි sample mean එක කියන්නේ අපේ sample mean එකත් normal distribution එකේ තියෙනවා. එතකොට අපිට පුළුවන් x bar කියන එක define කරගන්න. x bar කියන එක normal distribution එකේ තියෙනවා mu සහ sigma squared over n වෙන විදිහට parameters දෙක යටතේ. එතකොට x bar කියන එක කෙනාට ගත්තොත් mu සහ 4.3 වර්ගය බෙදීම 20 තමයි එන්නේ. එතකොට අපි මොකද sample එක ගත්තේ 20ක් හැටියට. දැන් අපිට පුළුවන් මෙන්න මේ x bar කියන එක කෙනා x bar කියන random variable එක අපිට පුළුවන් standardize කරගන්න. එතකොට standardize කරගන්නවා කියන්නේ standard normal distribution එකකට යනවා කියන එක. එතකොට standard normal distribution එකට යනවා කියන්නේ අනිවාර්යෙන් x bar in mu බෙදීම sigma squared over n කියන එකේ square root එක normal distribution එකට standard normal distribution එකට යනවා. එතකොට standard normal distribution එකේ අපි දන්නවා mu කියන්නේ බිඳුවයි සහ variance එක 1යි. එතකොට අපිට මෙතනදී sigma squared කියන එක අපි දන්න value එකක්. ඒ වගේම n කියන එක කෙනත් දන්න value එකක්. එතන mu කියන්නේ දන්නේ නැති value එකක්. x bar කියන එකත් අපි දන්න value එකක්. මොකද ඒවයි values අපිට දීලා තියෙන නිසා. එතකොට ගානේ හැටියට අපිට මේවා identify කරගන්න ඕනේ. එතකොට අපිට එකම දන්නේ නැති quantity එක විදිහට තියෙන්නේ එකම දන්නේ නැති parameter එකකට විදිහට තියෙන්නේ අපි estimate කරන්න යන parameter. ඒ කියන්නේ අපිට මේක pivotal quantity එකක් විදිහට use කරන්න පුළුවන්. කියන්නේ දැන් අපිට මෙතන q කියන එක අපි define කරා q කියන එක pivotal quantity එක විදිහට define කරොත් මේක pivotal quantity එකක්.
එතකොට මෙතනදී අපිට pivotal quantity method එක use කරන්න පුළුවන්. එතකොට pivotal quantity method එක use කරන්නේ අතරම standard normal distribution table එකට. එතකොට මෙතනදී එකරින alpha දැන් අපි alpha value එක හොයා ගන්න ඕනේ. ඉතින් අපි standard normal table එකට යනවා නම් alpha value එක හොයා ගන්න ඕනේ. එතකොට එකරින alpha කියන්නේ අතරම මේ probability එක ගත්තොත් pivotal quantity එකේ q1 q2 එතකොට මේක 0.95ක් වෙන විදිහට තමයි අපිට හොයන්න කියන්නේ. එතකොට මේ කියන්නේ gamma value එක. එතකොට gamma value එක අපි දන්නවා එකරින alpha විදිහට තමයි අපි normally ගන්නෙ. ඒ නිසා අපිට පුළුවන් මෙතන 0.95 දාලා alpha කියන එක කෙනා හොයාගන්න. alpha වලට value එකක් එනවා 0.05යි කියලා. එතකොට මෙතනදී alpha බෙදීම 2 තමයි අපිට ඕන වෙන්නේ 0.025 කියන එක. එතකොට මෙතනදී z alpha බෙදීම 2 කියන්නේ z 0.025. එතකොට ඍණ z alpha බෙදීම ඍණ z 0.025. එතකොට අපි ස්ටෑන්ඩඩ් නෝමල් ටේබල් එකෙන් අපි බලමු මෙන්න මේ z 0.025 කියන්නේ කීයද කියලා. හරි මෙතන තියෙන්නේ අපේ ස්ටෑන්ඩඩ් නෝමල් ටේබල් එක. එතකොට ස්ටෑන්ඩඩ් නෝමල් ටේබල් එකේ අපි ගත්තොත් මෙතනදී අපිට හොයන්න කියන්නේ අපිට 95ක් වෙන විදිහට කොන්ෆිඩන්ස් ඉන්ටර්වල් එක. එතකොට 95ක් නම් අපි මෙන්න මේ මෙන්න මෙතන තමයි මෙන්න මේ ඒරියා එක තමයි අපි බලන්න ඕනේ. එතකොට මෙතන තියෙන්නේ 95ක් කියන එක. එතකොට 95ක් කියන්නේ අපි ගත්තොත් මෙතනදී වැලියු එක වෙන්නේ 1.96 කියන එක. එතකොට මෙතනදී 0.975යි කියන්නේ එතකොට අනිත් කෑල්ල එන්නේ 0.025 කියන එක. එතකොට මෙතනදී තමයි අපි 1.9යි කියලා සිලෙක්ට් කරන්නේ. එතකොට මෙතන තියෙන්නේ 95. එතකොට මේ තියෙන්නේ 90. එතකොට මේ තියෙන්නේ අපිට 90. එතකොට මේ තියෙන්නේ 95. ඒ විදිහට තමයි කැල්කියුලේට් වෙවි යන්නේ. එතකොට මේ තියෙන්නේ 80. ඒ විදිහට තමයි යන්නේ. එතකොට අපිට මෙතනදී දැන් හොයන්න පුළුවන් 95ක් කොන්ෆිඩන්ස් ලෙවල් එකක් තියෙන විදිහට මේ තියෙන අපිට ඒක හොයන්න පුළුවන්. එතකොට 1.96 තමයි වැලියු එක වෙන්නේ. එතකොට අපි ගත්තොත් දැන් අපි z alpha බෙදීම 2 කියන වැලියු එක දන්නවා. එතකොට අපි x bar කියන වැලියු එක දන්නවා. z alpha බෙදීම 2 කියන වැලියු එක දන්නවා. sigma squared කියන එක දන්නවා. n කියන එක දන්නවා. ඒ කියන්නේ අපිට interval estimation එක හොයන්න පුළුවන්. එතකොට interval estimation එක ගත්තොත් අපිට මෙන්න මේ levels දෙක තමයි එන්නේ. එතකොට අපිට පුළුවන් answers ගන්න මේ values ආදේශ කරලා. ඉතින් මම හිතනවා මේ දේ කරගන්න පුළුවන් ඇති කියලා.